අපි සේරුවාවිලට යන පාරේ අපිට හම්බුණා ලස්සන තැනක් මේ සන්රයිස් එක බලා ගන්න පුළුවන් වුණා. අපි පොඩ්ඩක් එතන නැවතුවා ඉතින්. නවත්තලා ඒකත් බලලා දැන් ආපහු යනවා සේරුවාවිලට ආයෙ යනවා. එනවා. ආපහු මගේ ඔය වීඩියෝ එක දැක්කොත් පෙන්නන්න. සේරුවාවිලට හැරෙන පාර ගාවට. ඉතින් මේ පාර සේරුවාවිල. එතකොට මෙහෙන් ගියොත් සෝමාවතිය. අපිට යනවා සේරුවාවිලට ගිහිල්ලා තමයි අපි සෝමාවතියට යනවා. මේක කැලේ ඇතුලේ කියන්නේ පාර. මම ගිය පාර ඇවිල්ලා අපි හරවල ගියා කිව්වේ මේ පාරේ. එහෙනම් අපි සේරුවාවිලට යන්. ඔව්. සේරුවාවිලට ගිහිල්ලා සෝමාවතියට යනවා. බයික් එකේ මාව මෙතන ළඟට යනවා මාව. අද නම් සෙනගදී අපි පන්සලට යනවා වන්දි. පාර කොට පෙනෙන අඩියකින් එහා පැත්තේ සෝමාවතිය රක්ෂිත. දැන් අපි අද අපිට සෝමාවතිය යද්දි කැලේ ඇතුලේ හම්බුණා ලස්සන තැනක්. හැබැයි වැඩිලා ඉන්න බෑ පාරේ අලි ඉන්නවා. අපිට කිව්වා යද්දි පොඩ්ඩ නවත්තන්නත් එපා කියලා. එහෙනම් ඉතින් අපි ඕම ඉස්සරහට යනවා. ලස්සනයි පාර කට්ටිය එන්න. හැබැයි තනියම නම් යන්න ටිකක් දවල් වුණා නම් ප්‍රශ්නයක් නැහැ. මේ උදේ පාන්දරයි පාන්දර වගේ යද්දි පොඩ්ඩක් පරිස්සමින් යන්න ඕනේ. මේ දන්නවනේ දැන් තියෙන තත්ත්වෙනේ අලිත් එක්ක. මේ ඉතින්ද මේ එහෙනම් අපි ඕම ඉස්සරහට යනවා. I think about you every day and night. A million reasons why I can't get you out my mind. I wish that I could just rewind the time. 'Cause every time I look around, you're never there, there.
වැඩ නැහැ. සිග්නල් නැහැ. තව කිලෝමීටර් 5ක් වගේ තමයි යන්න තියෙන්නේ අපිට ඇතුලේ. අපි පොඩ්ඩක් නැවතුණා මේ මල් ටිකක් කඩාගෙන. වරාමල් තියෙනවා පාරේ අයින දිගට ලස්සනයි. ඒ ටික තමයි තියෙන්නේ. දැන් ඉඳන් පන්සලට ගිහින් පන්සලේදී හම්බ වෙනවා. අපිට ඔන්න නරියෙක් හම්බ වුණා. නරියට පස්සේ හම්බුණා අලියෙක්. එනවා මේ කැම්ප් එක ගාව මම හිතන්නේ කැම තියෙන නිසා මම හිතන්නේ ඇවිල්ලා තියෙන කැම්ප් එක ගාව. එළියද? එතන කකා ඉන්නවා. මේ තාම අපි තියනකම් ඔයාලට පේන්නේ නැතුව මේ මොකද GoPro එකකින් ඉන්නේ මම එමුණ ෆොටෝ එකක් දාන්න කන්දකාඩු කැම්ප් එක ගාව ඉන්නේ දැන් ඔන්න අපි ආවා සෝමාවතියට. සෝමාවතිය පන්සලේ ඇතුලේ ඉන්නේ දැන්. පොඩ්ඩක් පන්සල වඳිනවා. වඳලා යනවා පොළොන්නරුව. හරි. එහෙනම් අපි පන්සල වඳි. එන්න අපිත් එක්ක පන්සල වඳි. මේ අපි අද ගෙදර යන ගමන් ඉන්නේ. එතකොට හැමදෙනාම පොලිසිය නැවතුවා අපේ ඉන්ෂුරන්ස් එක ඉවරයි. මේ එක හදාගන්න හබර්නට ආවා. හබර්නින් දැන් ගත්තා. දඹුල් වලින් තමයි කාඩ් එක ගන්න වෙන්නේ. මොකද මේගොල්ලන්ගේ සිස්ටම් අවුල් ගිහිල්ලා. චේන්ජ් කරන්න. මට WhatsApp එකට දාගත්තා. මේ දැන් එහෙම යනවා දඹුල්ලට ගිහිල්ලා කාඩ් එකත් අරගෙන එහෙම ගෙදර තමයි. අපි යන ගමන් ආයේ හම්බ. අපේ ගමන ඉවරයි. ඔක්කොම දවස්. අද 5 වෙනි දවසේ. පහ. අද 5 වෙනි දවසේ එහෙනම් ගමන ඉවරයි. අපි යන්න මම ආයේ ආපහු හම් වෙන්නේ ගෙදර ගිහින්. ගෙදර ගිහින්. හරිනේ. දවස් 5කින් පස්සේ ගෙදර ආවා. කිලෝමීටර් තියෙනවා 987ක්. ඔව් කිලෝමීටර් 987යි. 87 දැන් බැලුවේ. ට්‍රිප් එක ඉවරයිද? රෝඩ් ට්‍රිප් එක ඉවරයි. ඉවරයි. අද ආවා අපි ආවේ හබරණ පැත්තෙන් ආවේ. හබරණට ඇවිල්ලා හබරණින් කුරුණෑගල ඒ පැත්තෙන් දඹුල්ල කුරුණෑගල එහෙම තමයි අපි ආවේ. ගෙදර. දැන් ඉන්නේ ගෙදර. ගෙදර ඉන්නේ. එහෙනම් මේක ඔයගලන් සම්පූර්ණ වීඩියෝ එක බලන්න. ඔව්. බලන්න. අපේ අනිත් වීඩියෝස් බලන්න නැත්නම් බලන්න. අපේ channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න. කමෙන්ට් තමයි වැදගත් නේ. කමෙන්ට් දාන්න. ඔයගලන් ගිහින් නැති දැන් වල අපි ගිහින් තිබුණොත් කමෙන්ට් එකක් දාන්න. දන්න කට්ටිය අපි සමහර තැන් වල විස්තර කිව්වේ නේ. අපි දන්නේ නැති තැන් තියෙනවා. මේ ඒවා වල විස්තර දන්න කට්ටිය එක්ක ෂෙයා කරගන්න.
එහෙනම් ඉතින් අපි වීඩියෝ එක මෙතනින් එන්ඩ් කරනවා. අපේ road trip එක බලන්න. Okay.